ලින්දර පමුණුවත්ත ප්‍රදේශයේ එකම නිවසේ පදිංචිව සිටි බිරිඳ හා ස්වාමි පුරුෂයා මියගොස් තිබෙනවා. බිරිඳ ඝාතනය කිරීමෙන් පසුව ස්වාමි පුරුෂයා ගෙලවැළලාගෙන ඇති බවටයි සඳහන් වන්නේ. සාරියක් බෙල්ලේ ගැට ගසාගෙන නිවසේ කාමරයක් තුල බාල්කයක බිරිඳව එල්ලා ඇති අතර එම රෙදි කඩේ අනිත් පසින් ඔහු එල්ලී මියගොස් තිබෙනවා. මේ පිළිබඳ පුළුල් පරීක්ෂණයක් අත්තනගල්ල සහකාර පොලිස් අධිකාරී ප්‍රභාත් දයානන්දගේ උපදෙස් අනුව මිරිගම පොලිසිය විසින් සිදු කරනු ලබනවා. මෙලෙස මියගොස් තිබෙන්නේ ලින්දර පදිංචිව සිටි SM මදුකා සංජීවනී නැමැති 23 හැවිරිදි කාන්තාව හා පියුමාල් මදුෂාන් නැමැති 32 හැවිරිදි යුවලක්. මොවුන් දෙදෙනාම වතුපිටිවල හා ලොලුවාගොඩ ආයෝජන ප්‍රවර්ධන කලාපයේ රැකියාවන් කළ අයයි. දිනපතා ඇහෙන අලුත්ම උණුසුම් පුවක් දැනගන්න අපේ YouTube channel එක subscribe කරන්න. ඒ වගේම bell icon එක click කළොත් අපි දාන උණුසුම් පුවක් ඔබට ඉක්මනින් දැනගන්නටත් පුළුවන්.